බෑ. මේකේ අපි දන්නේ නැති වචන ටිකක් තියෙනවා. ඒව ගුණා කරගන්න ඕනද? පාඩම් කරගෙන මතක තියාගන්න ඕන. බුදුබණ වගේ වචනයක් විභාගෙට එයි කියලා හැම වෙලේම බලාපොරොත්තු වෙන්න එපා. එතකොට ළමයි හිතන්න පුළුවන් බුදුන්ගේ බණ, බුදුබණ, බුදුන්ට අයිති සම්බන්ධ විභක්ති සමාසය. එහෙම ඒවා හැමතැනම එන්නේ නෑ. ඒවා අනික ඉල්ලන්නත් එපා. උසස් පෙළ ළමයෙක් එහෙම ඒවා ඉල්ලන්නත් එපා. මම නම් එහෙම ඒවා ඉල්ලලම නෑ විභාගෙ. ඒකයි මට අද විදිහට කනගාටුව මේ පාර උසස් පෙළ පේපරේ රසාස්වාදනය වෙන්න තියෙන පුරුදු මොකක්ද? සමනලයා කවි පංක්ති දන්න දේවල්. අර දොර ලොකු දැම්ම තියෙන්නේ නෑ. ඔව් ඒ දන්නේ නැත්නම් යන්න පුළුවන් මොකද 25 වල විභාග තියෙනවා. තාමත් දන්නේ නැත්නම් ගිය සතියේ පේපර් එකක් තිබ්බ උසස් පෙළ සිංහල බැලුවත් නැත්නම් සාදු සාදු. ඒ නිසා මම එහෙම ඉල්ලන්නේ නෑ. දැන් මම ආස අභිනික්මන එනවනම්. මම ආස නංගිගේ රහසිගත සෙනෙහ වීණාව එනවනම්. මාර යුද්ධය එනවනම්. ඒව තමයි උසස් පෙළ ප්‍රශ්න. මේ සමනල යනවා කියන්නේ උසස් පෙළ ළමයින්ගේ අවුලක් නෑ ෂේ. මොකද පුතේ එක වසරේ ළමයෙක්ට අම්මා ගැන රචනාවක් ලියන්න පුළුවන්. 13 වසරේ ළමයෙක්ට අම්මා ගැන රචනාවක් ලියන්න පුළුවන්..